බැරි වෙනවා. ඊට පස්සේ කම්පා වෙනවා. ඊට පස්සේ දුකටපත් වෙනවා. ඒ කම්පාවේ අවසානයේ පින්වතුනි අකුසල කර්මයක් වෙන්න පුළුවන්. හෘද සාක්ෂියේ තියෙනවා ලියවෙච්ච අවංක සිතුවිල්ල. හෘද සාක්ෂිය දන්නවා මේක හරි මේක වැරදි කියලා. ඒ හෘද සාක්ෂියට අනුව කටයුතු කරන්න. ඒ නිසා අර අපේ සැප සතුට තීරණය කරන්න පුරුදු වෙන්න. අපි මතද අනුන් මතද? සැප සතුට තීරණය කරන්න ඕන පින්වතුනි. අපි මත තීරණය කරන්න. මම කරන දේ මම කියන දේ ඒක හරි නම් බුදුහාමුදුරුවෝ කියන්නේ නහි වේරේන වේරාණ අසවලා මට බැන්නා ගැහුවා, ඊට පස්සේ අසවලා මට වෛර කරා. වෛරයෙන් වෛරය තව දුරටත් නඩත්තු කරන්න එපා. තරහවෙන් තරහව තව දුරටත් නඩත්තු කරන්න එපා. ක්‍රෝධයෙන් ක්‍රෝධය තව දුරටත් නඩත්තු කරන්න එපා. වෛරක්කාරකම් කරන පිරිමහන සියලු දෙනාටම අද ඉඳන් පුරුදු වෙන්න මෛත්‍රී කරන්න. එහෙමයි කියලා ඒ මිනිස්සුන්ගේ ගෙවල් ගාන ගිහිල්ලා බලෙන් කතා කරන්න යන්නත් එපා. මං තරහ නෑ කියලා එල්ලි එල්ලි යන්න ඕනද? මං එහෙම කියනව නෙමෙයි හොඳේ. අනෙක තුල මොන අසත්පුරුෂකම තිබ්බත් කමක් නෑ. පින්නතුනි අපි ගාව තියෙන සත්පුරුෂකම තියාගන්න. අනෙක මොන උදව්ව ඔය ජීවිතේ නොකරලා තිබ්බත් කමක් නෑ. ඇල් වතුර වීදුරුවක් හරි දෙන්න චාන්ස් එකක් එයි. වචනකින් හරි සංග්‍රහ කරන්න අවස්ථාවක් එයි. මම යෝජනා කරනවා ඒ අවස්ථාව නම් මග හරින්න එපා.